මේ පාර්ට් එකේදී මම ඔයාලත් එක්ක කතා කරන්නේ ඩොමේන් ගැන. මොකද අපිට වෙබ්සයිට් එකක් ඩිසයින් කරන්න යද්දී අත්‍යවශ්‍යම දෙයක් තමයි ඩොමේන් එකක්. ඩොමේන් එක කියන්නේ අපේ බ්‍රෑන්ඩ් නේම් එක. ඔයාලා දන්නවා google.com ඊට පස්සේ yahoo.com මේ වගේ අපි නේම් එකක් ටයිප් කරලා තමයි වෙබ්සයිට් එකට යන්නේ. එතකොට මේ තියෙන්නේ ඩොමේන් නේම් එක. එතකොට මේක අපි පර්චස් කරලා ගන්න ඕනේ. දැන් අපි මොකක් හරි වෙබ්සයිට් එකක්, ඒක ඔන්ලයින් ස්ටෝර් එකක් නැත්නම් නිවුස් වෙබ්සයිට් එකක්, ඒ ඕනම එකකට මොකක් හරි නමක් දාගන්න ඕනි. එතකොට ඒ නම අපි පර්චස් කරගන්න ඕනි. මේකෙදි මම ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරලා දෙනවා වෙබ්සයිට්ස් හතරක් ඩොමේන් නේම් පර්චස් කරන්න පුළුවන්. එතකොට එක එක සයිට්ස් වල එක එක සර්විස් ප්‍රොවයිඩර්ස්ලා ඩොමේන් සේල් කරන වෙබ්සයිට්ස් තියෙනවා. එතකොට යාලගේ එක එක රේට් වලට තමයි යන්නේ. ඊට පස්සේ එක එක ප්‍රයිස් කන්ඩිෂන් එක එක ඩොමේන් TLDs ගන්න පුළුවන්. එතකොට ඒකේ ඔයාලට කැමති වෙබ්සයිට් එකකින් අවශ්‍ය වෙබ්සයිට් එකට අදාළ ඩොමේන් නේම් එක පර්චස් කරගන්න පුළුවන්. මුලින්ම අපි බලමු godaddy.com එක. මේක ගොඩක් ජනප්‍රියයි. ලෝකේ ගොඩක් රටවල් වල ගොඩක් අය යූස් කරනවා. ගත්තම මෙතන කන්ට්‍රීස් ගොඩක් තියෙනවා. මේ හැම රීජන් එකකටම කන්ට්‍රි එකකටම අදාළව මෙයාලා සර්විස් එක සප්ලයි කරනවා. එතකොට අපිට මේකේ ඩොමේන් නේම් එක අපිට කෙලින්ම සර්ච් කරලා ගන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදියට මගේ නමත් එක්ක sarind.com කියලා මට සර්ච් කරලා බලන්න පුළුවන්. සර්ච් කරලා බැලුවම මෙතන ඩොමේන් එක available. ඩොමේන් එක මට පර්චස් කරන්නත් පුළුවන් 0.1කට .com ඩොමේන් එකක්. එතකොට මේ වගේ ඔෆර් එකක් ඔෆර්ස් ටිකක් availability තියෙන එක්ස්ටෙන්ෂන් එක අපිට බලා ගන්න පුළුවන් මේ පැත්තේ price එක. එතකොට අපිට මෙතනින් select කරලා purchase කරගන්න පුළුවන්. නමුත් GoDaddy එකේ first එකේ මේ වගේ අඩු ගානට දුන්නත් second එකේදී renew කරන්න ගියාම අපිට price එක ගොඩක් වැඩි. ඒක නිසා මම නම් GoDaddy ඇත්ත වශයෙන්ම personally මම use කරන්නේ නැහැ. නමුත් මේකේ service එක හොඳයි. අපිට අවශ්‍ය දේවල් කැමති විදිහකට settings update කරගන්න හැකියාව GoDaddy service එකත් එක්ක ගන්න පුළුවන්. domain එකක් ගනිද්දී අපිට මෙතන තව දෙයක් තමයි මේ TLDs එක එක site වල එක එක TLDs දෙනවා. com domains globally ඕනම එකකට use කරන්න පුළුවන් නිසා ඕනම website එකකින් ගන්න පුළුවන්. අනිත් website එක තමයි Namecheap. Namecheap එකෙත් ඔයාලට පුළුවන් අර විදිහටම ඔයාලගේ වෙබ්සයිට් එකට දාන නමත් එක්ක එක්ස්ටෙන්ෂන් එක සර්ච් කරලා බලන්න. මේකේ ඔයාලට පේනවා ඇති ඩොමේන් එක 9.58ට ගන්න පුළුවන්. රිනිව් එක 13.98යි. මට මේ විදිහට ගන්න පුළුවන්. ඒ වගේම කූපන් එකක් අලුතෙන්ම ඩොමේන් එකක් ගන්නවා නම් මේ වගේ කූපන් එකත් එක්ක ඔෆර් එකක් දීලා දෙනවා 6.98ට. මම නම් හිතන්නේ මේ වගේ අඩු ගානකට ගන්න එක හොඳයි. මොකද සෙකන්ඩ් එකේ රිනිව් එක සාමාන්‍ය ගාණක් තියෙන නිසා. මේ විදිහට අපිට ගන්න පුළුවන්. ඒ වගේම මේකේ available නැත්නම් මෙතන ගන්න බෑ. දැන් මේ XYZ already registered 2021 ඒක හින්දා මේ domain එක ගන්න බෑ. XYZ extension එකත් එක්ක domain name එක ගන්න බෑ. මේ වගේ අපිට check කරලා බලන්න පුළුවන් එක එක extension එකත් එක්ක. දැන් extensions දැන් ගොඩාරයක් තියෙනවා. extension 600කට වැඩිය තියෙනවා domain extensions. ඒ වගේම මේවා country wise උත් ගන්න පුළුවන්. දැන් co.uk ඊට පස්සේ co.us ඊට පස්සේ .lk මේ වගේ අපිට අදාළ extension එක ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් වෙබ්සයිට් එක තමයි diner.com. මේකෙත් අර විදිහටම ගන්න පුළුවන්. මේකේ සර්විස් එක මම යූස් කරනවා. diner.එකේ මගේ ගොඩක් ඩොමේන්ස් තියෙනවා. මම මේකේ ගොඩක් වෙලාට යූස් කරනවා. මොකද රිනිව් එක ගොඩක් අඩුයි. රිනිව් එක 10.99යි. සාමාන්‍ය රේට් එකේ යන්නේ. ඉතින් මේක නිසා මම diner.එකේ මගේ ඩොමේන්ස් ගොඩාරයක් තියෙනවා. ඊට අමතරව forkbun එකත් යූස් කරනවා. forkbun.com. මේකෙත් ගොඩක් අඩුවට ඩොමේන්ස් ඔෆර්ස් හම්බ වෙනවා. ඒක නිසා forkbun එක මම
ගොඩක් වෙලාවට ඩොමේන් පර්චේස් කරද්දී යූස් කරනවා. මේකෙත් 9.73යි 9.73 රිනිව් එකත් ගණන් අඩුම ඇත්තටම අපිට ඩොමේන්ස් ගන්න පුළුවන් pogban.com එකේ තමයි. com domains වල ගොඩක් price අඩුයි. නමුත් සමහර extension වල price pogban එකේ වැඩි. නමුත් com domains තමයි වැඩිපුරම ගන්න. ඒක නිසා ඔයාලටත් මේ කැමති site එකක් use කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි .lk ලංකාවේ මොකක් හරි site එකක් කරනවා නම් අපි local LK domain එකක් ගන්න පුළුවන්. LK domains extensions අපි domain extension use ගන්නවා නම් ඔයාලට LK domain registry එක තමයි ගන්න පුළුවන්. ඒක ඔයාලට nic.lk website එකෙන් ගන්න පුළුවන්. මෙතන ඔයාලට අර විදිහටම domain එක domain name එක search කරලා බලන්න පුළුවන්. search කරලා බලලා domain එක purchase කරගන්න පුළුවන්. LK domain registry සාමාන්‍යයෙන් LK domain එකක් ගන්න minimum දැන් රුපියල් 4000ක් වියදම් වෙනවා අවුරුද්දකට. ඊට පස්සේ .edulk com.lk මේ වගේ extensions ගන්න පුළුවන්. මම LK domains ගැන වෙනම වීඩියෝ එකක් දාන්නම්. සාමාන්‍යයෙන් LK domain එකක් active වෙන දවස් 2-3ක් යනවා. රියල් ටයිම් අපිට ගන්න බෑ. මොකද මේක ගොඩක් වෙලාවට සමහර වෙලාවට ඔයාගේ NIC නැත්නම් බිස්නස් එකකට ගත්තොත් බිස්නස් රෙජිස්ට්‍රේෂන් කෝපි එකක් යවලා තමයි අප්‍රූවල් එකකින් තමයි මේක ඩොමේන් එක රිලීස් කරන්නේ. ඒක නිසා ටිකක් ටයිම් එක යන වැඩක්. අවශ්‍ය නම් ඉතින් මේක අපිට රික්වෙස්ට් කරලා ඩොමේන් එක ගන්න පුළුවන්. දැන් මම මේකෙදි ඔයාලට කියලා දෙන්නේ e-commerce website එකක් හදන විදිය. ඒ කියන්නේ අපි drop shipping කරන්න හරි නැත්නම් affiliate marketing කරන්න හරි අපි product එකක් list කරලා ඒ product එක sell කරනවා කාට හරි online purchase කරන්න පුළුවන් විදියට තමයි අපේ website එක design කරන්නේ. ඒ කියන්නේ කවුරු හරි ඇවිල්ලා අපේ website එකට ඇවිල්ලා අපි දාන ප්‍රොඩක්ට් එක පර්චේස් කරොත් අපි ඒ කස්ටමර්ට ප්‍රොඩක්ට් එක යවනවා. මේ විදිහේ ඔන්ලයින් ස්ටෝර් එකක් හදන්න යන නිසා මම මේකෙදි සිලෙක්ට් කරගත්ත නේම් එකක් මම මේකෙදි ටෙක් සයිට් එකේ ප්‍රොඩක්ට් දාන්න තමයි ප්ලෑන් කරන්නේ. ඒ කියන්නේ ගැජට්ස් වගේ දේවල් විකුණන්න, ටෙක් ගැජට්ස් වගේ දේවල් තමයි විකුණන්න මං හිතාගෙන ඉන්නේ. ඒ නිසා මම ඒකට හරියන නේම් එකක් තමයි මේකෙන් දාන්නේ. මම මේකට දානවා DIYgeekshop.com කියන ඩොමේන් එක. ඩොමේන් එකක් ගනිද්දි මේ නේම් එක ගැන අපි සැලකිලිමත් වෙන්න ඕන. මොකද මේක තමයි අපේ බ්‍රෑන්ඩ් නේම් එක. ඒ කියන්නේ ඔයාගේ බිස්නස් එකේ නේම් එක. එතකොට මේක ගන්න පුළුවන්ද බැරිද කියන එක චෙක් කරන්න ඕන. මොකද com domain extension එකත් එක ගොඩක් වෙලාවට දැන් හැම ඉංග්‍රීසි වර්ඩ් එකකටම com domain එක කවුරු හරි පර්චේස් කරලා තියෙනවා. ඒක නිසා ඔයාලට ගැළපෙන නමක් හොයාගන්න ටිකක් මහන්සි වෙන්න වෙනවා. මේකට ඔයාලට වෙබ්සයිට් යූස් කරන්න පුළුවන්. domain name generate නැත්නම් brand name generate කරන්න පුළුවන් වෙබ්සයිට්ස් තියෙනවා. ඒ වයින් ඔයාලට පුළුවන් චෙක් කරලා බලන්න. මම බ්‍රෑන්ඩ් නේම් ගැනත් වෙනම වීඩියෝ එකකින් කතා කරන්නම්. මොකද බ්‍රෑන්ඩ් නේම් එකක් ගනිද්දි සැලකිලිමත් වෙන්න ඕන දේවල් කරුණු කාරණා ගැන කතා කරන්න. මෙතෙන්දි දැනට මම මේ ඩොමේන් එක already available. ඒක නිසා මම මේක purchase කරනවා. purchase කරද්දී ඔයාලට මෙතන search කරලා බලුවට පස්සේ මෙතන availability එක පෙන්නනවා. මොන extension එකෙන්ද ගන්න පුළුවන් කියලා. හැම extension එකක්ම වගේ මේකට available. ඒක නිසා මම මෙතන com domain එක check out කරනවා. check out කරද්දී මෙතන පෙන්නනවා domain එකේ price එක $9.73යි. මේකට ඊට පස්සේ additionally ඕන email address, web hosting මෙතනම add කරගන්න පුළුවන්. නමුත් මම මෙතෙන්දී pogban එකේ මේ services මොකුත් use කරන්නේ නැහැ. මම domain එකට විතරයි use කරන්නේ. ඒ වගේම ඔයාලට මොකක් හරි coupon එකක් තියෙනවා. ඔය discounted coupon ගොඩක් වෙලාවට වෙන වෙබ්සයිට් සර්ච් කරලා Google කරොත් ප්‍රොඩක්ට් හොයාගන්න බැරි වෙන්නේ නැහැ. මොකද first registration එකේදී ඔය discount එක ගන්න පුළුවන්.
ඩොමේන්ස් ගොඩක් අරගෙන නම් ඔයාලට ගොඩක් වෙලාවට කූපන් ඩිස්කවුන්ට් හම්බ වෙන්නේ නැහැ. හැබැයි පළවෙනි ඩොමේන් එක නම් ඔයා ගන්න යන්නේ Google කරලා සර්ච් කළාම ඔය මම කියපු සයිට්ස් 3-4ෙම කූපන් කෝඩ්ස් ඔෆර් කෝඩ්ස් හොයාගන්න පුළුවන්. මම මෙතෙන්දී ඊට පස්සේ සිලෙක්ට් කරලා කන්ටිනියු කරනවා. කන්ටිනියු කරාට පස්සේ ඔයා අලුත්ම කෙනෙක් නම් මේකින් කලින් පර්චේසින් මොකුත්ම කරලා නැත්නම් ඔයාලට මෙතන යූසර් නේම් එකක් පාස්වර්ඩ් එකක් දාලා ඊමේල් ඇඩ්‍රස් එකක් දාලා ඊට පස්සේ මේ ඩීටේල්ස් ටික ෆිල් කරලා account එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ක්‍රියේට් කරගෙන කන්ටිනියු කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා already registered නම් මෙතන ඔයාලට යූසර් නේම් එක ගහලා මෙතනින් login වෙන්න පුළුවන්. login වුණාට පස්සේ කෙලින්ම billing වලට යන්නේ. එතකොට ඔයාලට continue billings දීලා මෙතනින් domain එක purchase කරන්න පුළුවන්. මගේ මෙතෙන්දී payment options කීපයක්ම පෙන්නනවා. මගේ default payment option එක මේ අරගෙන තියෙන්නේ. මොකද මම කලින් මගේ card එක මේකට apply කරලා තිබ්බේ. ඒක නිසා save වෙච්ච card එකේම මෙතන මට pay කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ credit card, Google Pay, Apple Pay හරි PayPal, crypto මේ ඕන option එකකින් payment එක කරන්න පුළුවන්. මම මෙතෙන්දී මගේ save කරපු card එකකින් මම payment එක කරනවා. මේ වගේ පොඩි වෙලාවක් යනවා. order එක process වෙලා complete වෙලා ඔයාලට message එකක් එනවා. order එක completed කියලා. order එක completed වුණා. මේ වගේ ඊට පස්සේ ඔයාලට message එකක් එයි. ඊට පස්සේ ඔයාගේ domain dashboard එක already තියෙන domains ටික පෙන්නනවා. මෙතන ඔයාලට බලා ගන්න ඔයාගේ domains දැනට තියෙන ඔක්කොම පෙන්නනවා. එහෙමත් නැත්නම් ඔයාලට මෙතන accounts වල domain management වලට ගිහිල්ලා ඔයාගේ purchase කරපු domain එක මෙතන list එකේ බලා ගන්න පුළුවන්. දැන් මගේ මෙතන domain එක පෙන්නනවා. domain එක purchase වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේ options තියෙනවා auto renew on කරන්න පුළුවන්. ඒ කියන්නේ next day එකේ renew කරන්න, ඊට පස්සේ domain එක transfer කරන්න, visible invisible කරන්න මේ වගේ options ටිකක් තියෙනවා. ඒ වගේම domain එකට අදාළ settings අපිට මෙතන change කරගන්න පුළුවන්. normally ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන website එක email එක ඊට පස්සේ SSL දාන්න auto renew on කරලා තියෙන්නේ, domain එක lock කරලා තියෙන්නේ. ඒ කියන්නේ domain එක lock කරාට පස්සේ මේ fork button එකෙන් වෙන කොහෙටවත් domain එක transfer කරන්න මුකුත් කරන්න බෑ. ඒ කියන්නේ domain lock දාලා තියන්න. ඊට පස්සේ voice ඒ කියන්නේ මේ domain එකේ මම ගත්ත කියලා වෙන කාටවත් search කරලා හොයාගන්න බෑ. මේ privacy කියන එකත් අපි already fork button එකේ dyna.එක name chip එකේ free දෙනවා දැන්. ඒක නිසා domain එකේ ඕන කවුද කියන එක කාටවත් search කරලා හොයාගන්න බෑ. domain details privacy දාලා තියෙනකොට. ඒ වගේම DNS වලින් තමයි අපි hosting එකත් එක්ක domain එක connect කරන්නේ. මම ඊළඟට ඔයාලට hosting එක purchase කරගන්න විදිය පෙන්නනවා. hosting එක purchase කරගත්තට පස්සේ අපි බලමු මෙතන name servers use කරලා කොහොමද hosting එකයි domain එකයි connect කරගන්නේ කියලා. ඒ වගේම URL forwarding තියෙනවා. ඕනනම් domain එක වෙන තව domain එකකට forward කරන්න පුළුවන්. මේ වගේ options ගොඩක් තියෙනවා. මේ options ටික මම ඉස්සරහට use වෙන තැන්වලදී මම ඔයාලට කතා කරන්නම්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද hosting එකක් purchase කරගන්නේ කියලා.